පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එකට එක කියන එක නවත්තන්න. ගෙවල් වල හරියට එකට එක කියනවා. මං මේ පණිවිඩය දෙනවා. කසාද බඳින්න ඉන්න තරුණ තරුණියන්ට. මං කොල්ලොන්ටත් කියනවා. ඔය මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. මං තරුණියන්ටත් කියනවා. මං මේ කියන ටික කරන්න බැරි නම් බඳින්න එපා. ඔය මේ අර මොකද්ද අර යාළු වෙලා ඉන්න කාලේ පුරුදු වෙන්න අනෙකට ගරු කරන්න. වෙනදින විශ්වවිද්‍යාලයන්ට යනකොට උසස් පෙළ විශ්වවිද්‍යාලෙත් එහෙමයි. පුදුම විදිහට මේ යාළු වෙලා ඉන්න කපල් කොල්ලෝ කෙල්ලෝ කුණු හරපෙන් බැන ගන්නවා. මේ තව බැඳලත් නෑ. මරණවනේ පින්නතුනි බැන්දොත් එහෙම. පුදුම විදිහට මම මේ හැම කෙනෙක්ගෙන්ම අහන්නේ. ඔය ජීවිතේ වැඩිපුරම සැක කරේ අපිවද අනුන්වද? කවද්ද කියන්න බාණ්ඩ. ඔය ඇත්තොන්ව සැක කරපු දවසක් තියෙනවද? අපි සැක කරන්නේ කවුද? අපි සැක කරන්නේ අනෙකව. මොකටද පින්වතුනි අනුන් සැක කරලා අපි කුලප්පු වෙන්නේ? වෙන කාගේවත් චර්යාවක් ගැන සැකෙන් බලලා කාගේද ලේ ටික පිච්චෙන්නේ? මොකටද? ඒ නිසා ජීවිතේ අනෙකට ගරු කරන්න බැරි නම් කසාද බඳින්න එපා. අනෙකට ඇහුම්කන් දෙන්න බැරි නම් කසාද බඳින්න එපා. අනෙකා පිළිගන්න කැමති නැත්තම් දැන් ඔය ගෙවල් කවදාවත් හොඳක් කියනවද? ගෙවල් වල අගය කිරීමක් තියෙනවද? ගෙවල් වල ඇගයීමක් තියෙනවද? කිසි දෙයක් නෑ. මං බොහොම කරුණාවෙන් දේශනා කරන්නේ මේ පින්වතුන්ට. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය තුල වචනකින්වත් පව් නම් කරන්න එපා. වචනකින්වත්